Hello children, how are you? Today our lesson is for grade 10 English literature students. Today we are going to continue our lesson, our drama, The Bear by Anton Chekhov. Anton Chekhov ge The Bear drama එක තමයි අද අපි continue කරන්නේ. ඉතින් පුතේ අපි කලින් දවසේ අපේ වීඩියෝ එකෙන් කතා කරා මේ drama එක ගැන. මේ drama එකේ ස්ටෝරි එක අපි මැද හරියට යනකම්ම කතා කරා. Popoa, Smino and Luca, the main characters of the drama. Luca අපිට මුලින්ම හම්බ වෙන්නේ Popoa සනසමින් ඉන්නවා. මොකද Popoaගේ husband මාස 7කට කලින් එයා මැරිලා. Popoa හරි dramatic character එකක්, poetic creature කෙනෙක් කියලා තමයි Smino කියන්නේ. මේ dramatic character එක තමන්ගේ husband වෙනුවෙන් මෝන් කරනවා. ඒ කියන්නේ දුක් වෙවි ඉන්නම එයාගේ මුළු ජීවිතයම end එයා ඉවරයි කියලා හිතාගෙන එයා four walls ඇතුලේ එයාගේ මුළු ජීවිතයම බරි කරගෙන එයා ඉන්න හදනවා. මොකද මෙයාගේ husband මෙයා ආදරේ කියලා පෙන්වන්න ඕනි නිසා. ඉතින් මෙයා කාවත් receive කරන්නේ නැහැ. කායිකවත් කතා කරන්නේ නැහැ කියනවා. ඉතින් ලූකා මෙයාට කියනවා එහෙම ඉන්න එපා. සමාජෙත් එක්ක යන්න හොඳ මේ තව පිරිමි කෙනෙක් හොයාගෙන කසාද බඳින්න කියලා ලූකා මෙයාව මොටිවේට් කරන්න හදනවා. ඒ අතරේ තමයි මේ ලෑන්ඩ් ඕනර්ස් මීනෝ වෙන්නේ. එයාගේ ඩෙප්ට් එකක් අරගෙන යන්න. එයාගේ පොපුවගේ ලේට් හස්බන්ඩ් ගනිපු ඩෙප්ට් එකක්. එයාට ටුඩේ මේක ඕනි, අදම ඕනි. ඒ වුණාට මෙයා පොපුව කියනවා මට ස්ටේට් ඔෆ් මයින්ඩ් එක මම ඉන්නේ මගේ හස්බන්ඩ් නැති වෙලා. ඒ නිසා මට අද මනි මැටර්ස් ගැන හිතන්න බෑ. මම මගේ ස්ටුවර්ඩ් ආවන් පස්සේ day after tomorrow සල්ලි දෙන්නම් කියලා. ඉතින් ඒක හරියන්නේ නෑ ස්මීනෝ. දැන් ස්මීනෝට තරහයි. මොකද මේ ස්ටේට් ඔෆ් මයින්ඩ් එකක් කියනවා මෙයාටත් ස්මීනෝටත් තමන්ගේ ක්‍රෙඩිටර්ස්ලට සල්ලි ටික tomorrow දෙන්න ඕනේ. නැත්තම් එයාට මැරෙන්න තමයි වෙන්නේ. ඉතින් ස්මීනෝ කියනවා මෙයා මේ ස්ටේට් ඔෆ් මයින්ඩ් එක ගැන කතා කරනවා මට සල්ලි දෙන්න ඕනේ හෙට වෙද්දි කියලා. ඉතින් මේ විදියට කතාව යද්දී ස්මීනෝ එක තැනකදී අපිට පේනවා මෙයා පොපෝගේ ඩිම්පල්ස් ගැන කතා කරනවා. මේ ඔය ඩිම්පල්ස් වලට මම අහු වෙන්නේ නැහැ කියනවා. But the audience we knows that he already attracted to the dimples of Popoa. පොපෝගේ ඩිම්පල්ස් වලට already attracted වෙලා කියලා අපිට තේරෙනවා. ඉතින් පොපෝවා මේ අපි අන්තිමටම කතා කරේ පොපෝවා අන්තිමට කියනවා ඔයා මේ ස්මීනෝ හරියට විමන් කෙනෙක් ළඟ බිහෙව් වෙන්න දන්නේ නැහැ කියලා. ඒකට තමයි මෙයාලා රණ්ඩු වෙවි හිටියේ නේද? අන්තිමට මේ ස්මීනෝ sarcastically පොපෝවා මොක් කරනවා. මොකද හරියට මේ විමන් කෙනෙක් ළඟ කොහොමද මම හැසිරෙන්නේ කියලා පෙන්නන්න. ඕකේ. ස්මීනෝ තමයි මෙතනින් පටන් ගන්නෙ. silly and rude. කලින් දැන් ඔන්න මේ ස්මීනෝ මොක් කරද්දී පොපෝ කියනවා that is silly and rude. මේ මොක් කරන එක හරි silly කියලා එයාට තරහ ගිහින් කියනවා නේද? ඔන්න දැන් තමයි ස්මීනෝ කියන්නේ silly and rude. I don't know how to behave before women. Madam, in my time I've seen more women than you've seen sparrows. ඔයා ස්පැරෝස්ලා දැකලා තියෙනවට වඩා මම මගේ ජීවිතේ ගෑනු අය දැකලා තියෙනවලු. 3 times I fought duels on account of women. I refused 12 women. මම women'sලා 12 දෙනෙක් refused කරාලු. And 9 have refused me. Yes, there was time when I have played the fool. ටික කාලයක් තිබුණලු ඉස්සර නම් මාව මෝඩයා කරගන්න පුළුවන් වුණාලු ගෑනු අයට. Sentenced myself, used honeyed word, wore jewelry, made beautiful boys I used to love, to suffer, to sigh at the moon. මමත් ඔය කියන වගේ පිරිමි අය වගේ හරියට මේ ලව් කරන්න සෙන්ට් කරගෙන ලස්සන වර්ඩ්ස් පාවිච්චි කරගෙන ජුවලරිස් දාගෙන නේද? මම මේ ඔක්කොම කරාලු, සෆර් කරාලු, හැමදේම කරාලු නේද? To get so, to thaw, to freeze. දැන් ඔන්න ටික ටික මෙයා freeze වුණ හැටි නේද? අයිස් කැටයක් වගේ අර දිය වෙන්නේ නැති හයිය මිනිස්සෙක්ුනේ කොහොමද කියලා මෙයා කියන්නේ නේද? I used to love passionately, madly, every blessed way.
they will take me. මම ඕන තරම් පුළුවන් විදියට හරි passionately love කරාලු ඉස්සර. I used to chatter like a magpie. මම හරියට පොල් කිච්චෙක් වගේ කියවලු about emancipation and wasted half of my wealth on tender feelings. But now you must excuse me. ඉස්සර නම් මගේ සල්ලි වියදම් කරගෙන මං ගෑනු කට්ටිය වෙනුවෙන් ඕන දෙයක් කරාලු. But you must excuse me now. දැන් ඔයා මට excuse කරන්න ඕන. දැන් මම එහෙම නෑලු. You won't get around me like that. I had enough. Black eyes, fashionate eyes, ruby lips, dimpled cheeks. ඔන්න දැන් මෙයා මේ බැන මම මේවට අහු වෙන්නේ නෑ කියම මෙයාගේ මොනවාද පොපෝගේ ලස්සන තමා පුතේ මේ විස්තර කරන්නේ. The moon whispers timid breathing. දැන් ඔන්න මේ හැමදේම මෙයා බය වෙලා breathe කරන එක පවා ඒක පවා මෙයා කියනවා නේද? මම ඔය කිසි දෙයකට අහු වෙන්නේ නෑ කිය ඒ ඔක්කොම මෙයා notice කරගෙන නේද? I wouldn't give a brass farthing for the lot, man. Present company always accepted. All women, great or little, are insincere, crooked, backbitters, envious, liars. ඔන්න දැන් මේ ස්මීනෝට ලැබපු අත්දැකීම් එක්ක ස්මීනෝ කියනවා මේ ගෑනු කට්ටිය කියන අය නම් හරිම insincere නේද? Insincere, black, bitter, envious, දැන් තියෙන ඔක්කොම දේවල් කියනවා. Liars to the marrow of their bones. When travel, merciless, unreasonable and as far as this concerned. දැන් කියනවා ඔයාගේ ඔය ලස්සන කිසි දෙයකට මං අහු වෙන්නේ මම දන්නවා ගෑනු කට්ටිය වංචාකාරයි කියලා. ඒ නිසා මම අහු වෙන්නේ නැහැ කියලා නේද? Excuse my outspokenness. A sparrow can give 10 points to any philosopher in petticoats you like to name. You look at one of these poetic creatures, all muslin and ethereal demigoddess. You have a million transports of joy, and you look into her soul and see a common crocodile. ඔයා ගෑනු අය දිහා බැලුවොතින් එක විදිය ගෑනු අය ඉන්නවලු millions of joy. ඕන තරම් සතුට වෙන්න පුළුවන් එක විදිය ලස්සන ගෑනු අය ඉන්නවලු. But look into her soul. එයාගේ soul එක දිහා බැලුවම හදවත දිහා බැලුවම ඔක්කොම එකයිලු crocodiles ලලු නේද? He grips the back of the chair creaks and breaks. මෙයා මේ තරහටම මොකද කරේ? පුටුව තද කරගෙන හිටිය දැන් පුටුවත් කැඩුණා නේද? But the most disgusting thing of all is that this crocodile for some reason or other imagines that it's Chef Dora. Its privilege and monopoly. It's its tender feelings. Why, confound it. Hang me on that nail feet upwards, if you like. But have you met a woman who can love anybody except a lapdog? ගෑනු කෙනෙක් දකින්න පුළුවන් දහනවා lapdog කෙනෙකුට ඇර වෙන කාටවත් ආදරය කරපු අය. දැන් ඔන්න මේ ස්මීනෝ දැකපු ගෑනු අය නේද? ස්මීනෝ දැකපු ගෑනු අය high class women නේද? අර lapdogs ලට ආදරය කර ඉන්න අය නේද? ඇත්ත ජීවිතේ real women ලා කවුරුත් මෙයා එහෙනම් දැකලා නැහැ නේද? ඇත්ත ජීවිතේ පොළොවේ පය ගහලා ඉන්න ගෑනු අය දැකලා නැහැ. lapdog කෙනෙක් තියාගෙන එයාලට ආදරය කරන ගෑනු අය විතරයි දැකලා තියෙන්නේ. When she is in love, can she do anything but snivel and slobber? ආදරේදී ගෑනු අයට කරන්න පුළුවන් මොකද්ද? හොටු පෙරාගෙන අඬන්න තමයිලු. While a man suffering and makes sacrifices, all her love expresses itself in her playing about with her scarf and trying to hook him more firmly by the nose. මොකද කියන්නේ? දැන් මේ පිරිමි අයට නාස්ලනුව දාලා ගෑනු අය පිරිමි කෙනාව පාලනය කරනවා. ගෑනු අය එහෙම අය කියලා තමයි ස්මීනෝ දන්නේ. එයාට හම්බුන හැම ගෑනු කෙනෙක්ම එහෙම වෙන්නේ නැති. You have the misfortune to be a woman. You know from yourself what is the nature of woman. Tell me truthfully, have you ever seen a woman
who was sincere, faithful and constant. You haven't. Only freaks and old women are faithful. මොකද කියන්නේ පුතේ? ඔයා කවදාවත් faithful woman කෙනෙක් දැකලා නැහැලු. නේද? දැකලා තියෙනවා නම් දැකලා තියෙන්නේ only freaks and old women are faithful and constant. You will meet a cat with a horn or white woodcock sooner than a constant woman. Then according to you, who is faithful and constant in love? Is that man? පොපෝ දැන් අහනවා හරි ඔයා කියන විදිහට ඔය ගෑනු කට්ටිය ඔච්චරම නරකයි නම් ඔයා කියන්නේ කවුද හරියට faithful කියලා නේද? පිරිමි කට්ටියද කියලා අහනවා. Yes, the man. The man. and then අපි දන්නවනේ පොපෝ වගේ මේ මොනවද වෙලා තියෙන කියලා පොපෝ වගේ husband එයාට unfaithful වෙලා නේද? Okay. Men are faithful and constant in love. What an idea. ඔන්න පුතේ. දැන් මේකත් ironical නේද? දැන් ඔන්න පොපෝවා කියනවා men are faithful and constant in love. මිනිස්සු faithful and constantly මේ ආදරේදී. ඒක මෙයා laughs bitterly. bitter විදියට හිනාවේ කියන්නේ නේද? What right have you to talk like that? Men are faithful and constant. Repetition. Since we are talking about it, I'll tell you that of all men I knew and know, the best was my late husband. ඔන්න දැන් මේ ස්ට්‍රේන්ජර්ත් එක්ක මෙයා කියන්න හදන්නේ මෙයාගේ late husband මෙයාට කරපු දේ. I loved him passionately with all my beings, as only a young and imaginative woman can love. මොකද කියන්නේ පුතේ? මම යාට ගොඩාක් ආදරය කරාලු හරියට young and imaginative. හරියට මේ ඇත්ත ලෝකේ ඉන්න ගෑනු කෙනෙකුට ආදරය කරන්න බැරි තරම් ඒ තරම් ආදරයක් මම මගේ හස්බන්ඩ්ට දුන්නලු. I gave him my youth, my happiness, my life, my fortune. I breathed in him. මම අඩුතරමේ හුස්ම ගත්තෙත් එයා වෙනුවෙන්ලු නේද? I worshipped him as if I were a heathen. මම හරියට මිත්‍යා දෘෂ්ටිකයෙක් වගේ ආව worship කරාලු. And what then? This best of men. ඔන්න පුතේ. This best of men. Best of men. ඔයා මේ කියන හොඳම මිනිස්සු. Best of men. Shamelessly deceived me at very step. ඔන්න මගේ හස්බන්ඩ්වත් මේවා කියන very best of men කියන කෙනෙකුත් මට මාව රැවට්ටුවලු නේද? After his death, I found in his desk a whole drawer full of love letters. And when he was alive, it is an awful thing to remember. ඔන්න යා ජීවත් වෙලා ඉන්න කාලේ ලියපු love letters මට ලැබුණලු. හරිම නරක දෙයක් නේද? He used to leave me alone for weeks at a time and make love to other women and betray me before my very eyes. නේද? ඇත්තටම මෙයාව දාලා ගිහිල්ලා මෙයාගේ business travels වලට යනවා කියලා ගිහින් සති ගණන් මෙයාට betray කරලා නේද? He wasted my money and made fun of my feelings. And in spite of all that, I loved him and was true to him. මම එයාට ඇත්තටම ආදරය කරාලු නේද? And not only that, but now that he is dead, I am still true and constant to his memory. ඔන්න දැන් එයා කියනවා ජීවත් වෙලා ඉන්න කාලේ නෙමෙයි. එයා මට cheat කරලා එයා මැරිලත් මම තාමත් එයාගේ memory එකට මතකයට පවා තාමත් true. තාමත් ඇත්තටම ආදරය කරනවලු නේද? I have shut myself forever within these 4 walls. කොහොමද දැන් එයා memory එකට true වෙන්නේ? මම මේ 4 walls ඇතුලේ මම මේ ගෙදර බිත්ති 4 ඇතුලේ මගේ මුළු ජීවිතේම දැන් මේක ඇතුලේ මාව හිර කරගත්තා. And will wear these weeds to the very end. කළු පාටට ඇඳගෙන මම මුළු ජීවිත කාලෙම ඉන්නවා කියනවා නේද?
Waits, I don't understand what you take me for. As if I don't know why you should wear that black domino and bury yourself between four walls. මොකද කියන්නේ බෙස්මීනෝ කියනවා මට නම් තේරෙන්නලු ඔයා ඔය කරන දේ නේද? හස්බන්ඩ් මැරිලා මාස ගාණක් යනකම් වීට්ස් ඇඳගෙන මේ කළු පාට ලෝගුවක් ඇඳගෙන ඔයා මේ කරන දේ මට නම් තේරෙන්නේ නැහැ කියනවා. Why you wear this? Sorry. I should say I did. It's so mysterious, so poetic. ස්මීනෝ කැමති නැහැ poetic දේවල් වලට නේද? ස්මීනෝ කියනවා හරි poetic දෙයක් ඔය හරි බොළඳ දෙයක් මොනවද ඔයා කරන්නේ කියලා මට තේරෙන්නේ නැහැ නේද? When some junker or some tame poet goes past your window, he'll think ඔන්න හිතනවා ඔයා හිතන් ඇතිලු කවුරු හරි මේ ජංක කෙනෙක් හරි poet කෙනෙක් හරි මේ ගේ ළඟින් යද්දී they live the mysterious Tamara who for the love of her husband buried herself between four walls. දැන් එයා හිතයිලු දැන් මේ හරි නිකන් හරි හොඳ වයිෆ් කෙනෙක් හරිම හොඳ වයිෆ් කෙනෙක් තමන්ගේ හස්බන්ඩ් මැරුණට පස්සේ එයාගේ ජීවිතය මේ වෝල්ස් හතරක් ඇතුලේ බරී කරගෙන ජීවිතේම ඉන්න හරිම ආදර්ශමත් නේද වයිෆ් කෙනෙක් ඉන්නේ කියලා මේ පොයට් කෙනෙක් හරි ජංක කෙනෙක් හරි කියයි කියලා දැන් විහිළුවට වගේ sarcastically මෙයා කියනවා නේද? What? How dare you say all that to me? දැන් එයා කියනවා කොහොමද ඔයා ඔච්චර දෙයක් කියන්න? ඔයාට හයියක් ආවේ කොහොමද කියලා අහනවා නේද? You may have buried yourself alive, but you haven't forgotten to powder your face. බලන්න පුතේ මෙතන විශේෂයි නේද? You may have buried yourself alive. ඔයාගේ මේ ඔයාව බරී කරගෙන ඇති මේ කාමරයක් ඇතුලේ ඔයාගේ හස්බන්ඩ් ගැන දුකෙන් ඇති කියලා කියනවා. But you haven't forgotten to powder your face. ඔන්න ස්මීනෝට අහුණා මෙයා ඇත්තටම දුකෙන් ඉන්නවා නම් අපි කවුරු හරි ගැන ඇත්තටම දුකෙන් ඉන්නවා නම් පුතේ අපිට අපේ මූණේ පවුඩර් දාගෙන කොණ්ඩේ ලස්සනට පීරගෙන ඒ දේවල් කරන්න අපිට මතක් වෙන්නේ නෑ නේද? But she powdered herself and everything and she says no I don't want anything or anyone to talk with me because my husband has died and I'm so sad. එයා කියනවා හරි දුකින් ඉන්නේ ඒ නිසා කිසි දෙයක් ඕනේ නැහැ කියලා. But she is thinking about her beauty. එයාගේ ලස්සන ගැන නම් එයා හිතන්න අමතක කරලා නැහැ කොච්චර මේ එයාගේ හස්බන්ඩ් ගැන එයා දුක් වුණත් නේද? How dare you speak to me like that? ආයෙ කියනවා කොහොමද මට එයාට කියාගන්න දෙයක් නැති වෙනවනේ. දැන් එයාගේ රංගපෑම එයාගේ ඇක්ටින් එක අහුවෙලා තියෙන්නේ නේද? එතකොට එයා කියනවා how dare you speak to me like that? ඔය කොහොමද එහෙම මට කතා කරන්නේ? Please don't shout. I'm not your steward. එයා කියනවා මම ඔයාගේ steward නෙමෙයි. ඔයා විදියට මට කෑ ගහන්න ලෑස්ති වෙන්න එපා. මම ඔයාගේ servant කෙනෙක් නෙමෙයි කියලා නේද? You must allow me to call things by their names. You must allow me to call things by their name, real names. I'm not a woman. මම මේ ගෑනු කෙනෙක් වගේ නෙමෙයි. මම ඇත්ත දැක්කන් පස්සේ ඒ විදියට කියනවා නේද? බොරුවට මම මේ ඔයාව සනසන්න යන්නේ නැහැ. I'm used to saying what I think straight out. Don't shout either. මොකද කියන්නේ පුතේ? එයා කියනවා මම ගෑනු කෙනෙක් වගේ නෙමෙයි. ගෑනු කෙනෙක් නම් බොරුවට හරි මෝනිච්චාවට හරි කියයි ඔයා ඇත්තටම හස්බන්ඩ් ගැන දුකින් ඔයා හරි හොඳ වයිෆ් කෙනෙක් කියලා ගෑනු කෙනෙක් නම් කියයි. But I'm not like that. I'm used to saying what I think straight out. මම හිතන දේ මම කෙලින් කියනවා කියලා නේද? I'm not shouting. It's you. Please leave me alone. Pay me my money and I'll go. I shan't give you any money. ඔන්න දැන් ආයෙත් එයාලගේ රණ්ඩුව පටන් අරගෙන නේද? Oh no, you will. I shan't give you a farthing just to spite you. You leave me alone. මම යාට සතයක්වත් දෙන්නේ නැහැ. මම යාට කීයක්වත් දෙන්නේ නැහැ. ඔය යන්න කියලා කියනවා නේද? I have not the pleasure of being either your husband or your fiancé. I have not the pleasure of being either your husband or your fiancé.
So please don't make scenes. ඔන්න බලන්න පුතේ දැන් මේ ස්මීනෝගේ පපුවට තියෙන කැමැත්ත තමයි අපිට පේන්නේ. I have not the pleasure of being either your husband or your fiancé. මේක ironical නේද පුතේ? මොකද කියනවා මට ඔයාගේ husband වත් ඔයාගේ fiancé වත් වෙන්න ආසාවක් නැහැ කියලා. But he is thinking about පපුවා නේද? පපුවාගේ ලස්සන ගැන, පපුවා ගැන, ඒ දේවල් ගැන මෙයා හිතනවා. මෙයා කැමැත්තක් ඇති වෙලා තියෙන්නේ. ඒත් මෙයා පෙන්නනවා ඒ කැමැත්ත එයාගේ කැමැත්තක් නැහැ කියලා කොහොම හරි මෙයාට පෙන්වන්න ඕනි පපුවට නේද? නෑ මම ඔයාට කැමති නෑ කියලා. I don't like it. So you sit down. මොකද උනේ? දැන් ස්මීනෝ ආයෙ වාඩි වුණා. යන්න නෙමෙයි ලෑස්ති වෙලා තියෙන්නේ නේද? Okay. I do. I ask you to go away. Give me my money. Oh, how angry I am. How angry I am. දැන් ස්මීනා හැම වෙලේම මේක රිපීට් කරනවා නේද? How angry I am. මට කොච්චර තරහයිද? I don't want to talk to impudent scoundrel. Get out of this. මේ වගේ ඔයා වගේ නරක මිනිස්සෙක් එක්ක මට කතා කරන්න දෙයක් නැහැ. අවිනීත නේද? නරක මිනිස්සෙක් එක්ක මට කතා කරන්න ඕනේ නෑ. යන්න කියලා නේද? Aren't you going? No. No. පොපුවා no. and then යාළ repeatedly මොකද කියන්නේ? පොපුවා අහනවා යන්නේ නැද්ද කියලා ස්මීනෝ කියනවා නෑ කියලා. Very well then. Rings enter Luca. Luca, show this gentleman out. Would you mind going out, sir? As you are asked to. You needn't honor. Then මේ ලූකා මොකද කියන්නේ? ලූකා ඒත් හොඳින් කියන්නේ ඔයා එළියට යන්න සර්. මේ ඔයාට දැන් එළියට යන්න කියලා මැඩම් කිව්වා නේ. ඔයා එළියට යන්න කියලා කියාගෙන යද්දී මොකද වෙන්නේ? Shut up. Who are you talking to? I'll chop you into pieces. දැන් මෙයා කැමති නැහැ සර්වන්ට් කෙනෙකුට සලකන්න මේ ස්මීනෝ කියන කැරක්ටර් එක නේද? ස්මීනෝ කියනවා ඔයා කවුද මට කතා කරන්න? ලූකා සර්වන්ට් කෙනෙක් නේද? පොපෝයි ලූකා කියන දේ අහුවට ස්මීනෝ එහෙම නැහැ. Okay? Clutches at his heart. Little fathers, what people? Falls into a chair. Oh, I'm ill. I can't breathe. Then Luca, ස්මීනෝ එක පාරටම ලූකාට බැනගෙන පනිනවනේ. එතකොට ලූකා මොකද එක පාරටම මෙයා heart එක අල්ලගෙන කෑ ගහනවා නේද? Where's Dasha? Dasha. පොපෝ ලූකා ගැන හිතනවා නේද? Dasha පෙලෙග්ගියා Dasha. Oh, they're all gone out to pick fruits. There's nobody at home. I'm ill. Water. දැන් ලූකා හොඳටම අමාරුවෙන් ඉන්නේ නේද? Get out of this now. බලන්න පුතේ පොපුවා දැන් එයාගේ සර්වන්ට් උනත් කොච්චර එයාට අර ඇඩ්වයිස් දෙන එයා ළඟින්ම ඉන්න කෙනා උනත් දැන් පොපුවාට වැඩි අවධානය තියෙන්නේ මොකටද? මේ ස්මීනෝ එක්ක කතා කරන එකට. ස්මීනෝ ගෙදරින් එලව ගන්න එක තමයි එයාගේ ඕනකම නේද? Get out of this now. Can't you be more polite? දැන් බලන්න පුතේ දැන් ලෝකා අමාරුවෙන් වතුර ඉල්ලනවා නේද? But they are talking about their matter. එයාලා තාම කතා කරන්නේ එයාලගේ matter එක විතරයි. ලෝකා ගැන මොකොත් කියන්නේ නැහැ නේද? පොපෝවා you are a boar, a coarse bear, a bourbon, a monster. ඔන්න පුතේ දැන් the bear නැත්නම් අපේ කතාවේ ටයිටල් එක අපේ ඩ්‍රාමා එකේ ටයිටල් එක තමයි බෙය නේද? මම එක බෙය එකක් කතාව පටන් ගනිද්දි කිව්වා එක බෙය එකක් තමයි දරා ගැනීම. කොච්චර යාල දරා ගන්නවද කියන එක නේද? But here තව බෙය එකක් තමයි we know the animal bear නේද? a coarse bear. පොපෝස් මීනෝට කියනවා ඔයා හරියට නපුරු බෙය කෙනෙක් වගේ. නපුරු සැඩ පරුෂ නේද? භයානක වලහෙක් වගේ නේද? එහෙම කියනවා. It's a bourbon, a monster. Okay? What did you say? I said you're a bear, a monster. මම ඔයාට මොනවද කිව්වේ කියලා දැන් ස්මීනෝ අහනවා දැන් රණ්ඩු ආයෙත් නේද? I said you're a bear, a monster. May I ask what right you have to insult me? ස්මීනෝ දැන් හොඳටම තරහ ගිහිල්ලා මොකද? මේ පොපෝ මෙයාව ඉන්සල්ට් කරනවා නේද? And suppose I am insulting you. Do you think I'm afraid of you? And do you think that just because you are a poetic creature you can insult me with
impunity. මොකද කියන්නේ පුතේ? කියනවා ඔයා poetic creature කෙනෙක් වුණා කියලා ඔයාට මේ මාව ඉන්සල්ට් කරන්න පුළුවන් කියලා ඔයා හිතනවාද කියලා අහනවා නේද? තාම අතර poetic creature කියන එක ස්මීනෝ යූස් කරනවා. will fight out. දැන් ඔන්න දෙන්න ෆයිට් කරන්න හදන්නේ නේද? දැන් ලූකා තාමත් අමාරුවෙන් ඉන්නේ නේද පුතේ? දැන් මෙයාලා රණ්ඩු වෙනවා, මෙයාලා ෆයිට් කරන්න හදනවා, but Luca is in real pain. Little fathers, what people? Water, what people? This is so special පුතේ. What people? මොන විදියේ මිනිස්සුද නේද? තමන්ගේ servant නැත්තම් තමන් ළඟ ඉන්න කෙනෙක් අසනීප වෙලා ලෙඩ වුණත් එයාලට ගාණක් නැහැ. They only think about their matters. They don't care about others. They don't care about the people who are below them. එයාලට පහලින් ඉන්න මිනිස්සු ගැන එයාලා care කරන්නේ නැහැ. They are like bears නේද? එයාලා ඇත්තටම bearsලා වගේ තමයි. Pistols. Do you think I'm afraid of you just because you have large fist and a bull's throat? You bourbon. ඔන්න බලන්න පුතේ මෙතන දැන් ලූකා කොච්චර කෑ ගැහුවත් මේ ස්මීනෝ and පොපෝ එයාව ගණන් ගන්නේ නැහැ නේද? Do you think I'm afraid of you? මම ඔයාට බයයි කියලා හිතනවද පොපෝ කියන්නේ? Just because you have large fist and a bull's throat. දැන් පුතේ මේ පොපෝ කියන කෙනත් ස්මීනෝගේ ලස්සන දකින්නව නේද? ඔයාට තියෙනවා large fist and a bull's throat. ඔයාට මේ large fist එකයි bull's throat එකයි තිබුණා. දැන් එයාගේ handsome එක නේ යා කියන්නේ handsome එක. එයාගේ voice එක ඒ හැමදේම ඒ දේවල් ඔයාට තිබුණත් මම ඔයාට බය වෙයි කියලා හිතනවද? ඔයාගේ ඇඟපත ලොකු වුණාට ලස්සන වුණාට handsome වුණාට මම ඔයාට බය නෑ නේද? Okay. දැන් දෙන්නට කැමැත්ත audience එකේ ඉන්න අපිට පේනවා නේද? But they don't express it to each other. Okay. We'll fight it out. I'm not going to be insulted by anybody. And I don't care if you are a woman. One of the softer sex indeed. එයා කියනවා මම කෙයා කරන්නේ ඔයා woman කෙනෙක් වුණාට ඔයා ගෑනු කෙනෙක් කියලා මම කෙයා කරන්නේ අපි fight කරමු. One of the softer sex indeed. ඔයා one of the softer sex මේ තියෙන sexes වලින් මේ ගෑනු පිරිමි ඉන්න අය හැමෝගෙම ඉන්න softම කෙනෙක් නේද? දැන් මෙයාලා ෆයිට් කරන අතරම අනිත් කෙනා මොකද කරන්නේ? අනිත් කෙනාව ප්‍රේස් කරනවා, වර්ණනා කරනවා නේද? bear. ඔන්න පොපෝ මෙයාව bear කෙනෙකුට කම්පෙයාර් කරනවා, සමාන කරනවා නේද? It's about time we got rid of the prejudice that only men need to pay for their insults. මොකද කියන්නේ පුතේ? කියනවා දැන් මේ අපි හිතන්න ඕනේ නෑ මේ පිරිමි අය තමයි හැමදේටම මේ ඉන්සල්ට් වෙන්න ඕනේ හැමදේම මේ බේය කරගන්න දරා ගන්න ඕනේ කියලා. Do will take it. If you want equality of rights, you can have it. ඔයාලට ඕනේ ගෑනු අය විදියට equality නේකනේ. ඔන්න දෙන්නම් කියලා නේද? We are going to fight it out. With fisters very well. This very minute. දැන් එයාලා fisters වලින් fight කරන්න හදන්නේ නේද? This very minute, my husband had some pistols. I bring them here. What pleasure it will give me to put a bullet into your thick head. They will take you. Exit. I'll bring her down like a chicken. I'm not a little boy or a sentimental puppy. I don't care about this softer sex. දැන් එයා ආයේ කියනවා මම එයාට පිස්ටල් එකෙන් වෙඩි තියනවා. මම මෙයාගේ softer sex එක ගැන හිතන්නේ නැහැ කියනවා නේද? එයා හිතන්නේ නැත්නම් ඒක කියන්නෙත් නැහැනේ පුතේ නේද? එයා care කරන්නේ නැහැ කියනවා. Gracious little fathers. දැන් ඔන්න ලූකා බය වුණා නේද? Have pity on a poor old man and go away from here. You frightened her to death and now you want to shoot her. දැන් ලූකා තාමත් පුතේ පොපුව දැන් ලූකට අමාරු වෙලාවේ පොපුව ලූක ගැන හිතේ නැති වුණත් ලූකා තාමත් පොපෝ ගැන හිතනවා නේද? She is very loyal servant. දැන් මේවා කියන්න පුළුවන් එයාගේ loyalty එක ගැන නේද? If she fights, well that's equality of rights, emancipation and all of that. Here the sexes are equal. I shoot her on principle. But what a woman. ඔන්න බලන්න පුතේ. එයා කියනවා එයාලට ඕනි මේ equality එකනේ.
ඒක මම දෙන්නම්. මම ප්‍රින්සිපල්ස් වලට අනුව එයාට ෂූට් කරනවා. එයාලටත් ඉක්වලිටි එක ඕන. ඉක්වල් විදියට හිතලා මම පිස්ටල් එකෙන් ෂූට් කරනවා. but what a woman. බලන්න මොන වගේ ගෑනු කෙනෙක්ද කියලා. දැන් මෙයා හිතනවා මෙච්චර මේ නිර්භීත ගෑනු කෙනෙක් නේද? but what a woman. පිස්ටල් වලින් මාත් එක්ක ෆයිට් අවුට් කරන්න කැමති වුණා කියන්නේ නේද? දැන් මෙයා කැමැත්ත පෙන්නනවා. They will take you. I'll put a bullet into your thick head. How she reddened. දැන් මොකද පුතේ මෙයා කියන්නේ? දැන් මෙයා කල්පනා කරනවා දැන් මේ පොපෝවා මෙයා එක ෆයිට් කරන්න ලෑස්ති වෙද්දි කොහොමද එයා රතු පාට උනේ? මෙයා කියපු දේවල් පවා මතක් කරනවා නේද? How her cheeks shone. දැන් ආදරයක් ඇති වෙලා නේද? He is fell in love. She accepted my challenge. My word, it's the first time in my life that I've seen. ජීවිතේ පළවෙනි භාරයට තමයි මේ සොෆ්ටර් සෙක්ස් මේ සොෆ්ට් කියන කෙනාගේ නිර්භීතකම බ්‍රේව්නස් එක මම දැක්කේ ජීවිතේ පළවෙනි භාරයට. මේ වගේ ගෑනුව මම කවදාවත් දැකලා නැහැ නේද? Go away sir and I'll always pray to God for you. දැන් ලූක බය වෙලා ඉන්නේ නේද මේ ෆයිට් එකෙන් මොනව වෙයිද කියලා. She's a woman. That's the sort I can understand. A real woman. ඔන්න බලන්න පුතේ දැන් මෙයා පොපෝ ගැන හිතනවා නේද? පොපෝ කියන්නේ ඇත්තටම නියම ගෑන කෙනෙක්. Not a so-faced jelly bag. So-faced jelly bag. දැන් අනිත් ගෑනවා එක්ක මේ පොපෝවා මෙයා කම්පෙයා කරනවා. But fire, gunpowder or rocket. දැන් බලන්න පුතේ so-faced jelly bag මේ metaphors නේද? so-faced jelly bag එකක් පස්සේ අපිට මතක් වෙනවා නේද? that is soft නේද? ඒක soft දෙයක් jelly bag එකක් වගේ කියවම පස්සේ but fire, gunpowder, a rocket. පිරිමි කෙනා මේ ස්මීනෝ ආස දේවල් නේද? භයානක දේවල්, නිර්භීත දේවල් නේද? ඒ දේවල් වගේ තමයි දැන් ඒ දේවල් කම්පෙයා කරනවා මේ පොපෝවට so-faced jelly bag එක කම්පෙයා කරනවා other women ලට. I am even sorry to have to kill her. මට මරන්න දුක හිතෙනවා මෙයාව මේ හරි ෂෝක් ගෑනු කෙනෙක් කියලා නේද? Dear sir, do go away. දැන් ඔන්න ලූකට බනින්නෙත් නෑ නේද පුතේ? දැන් ලූක කියන දේවල් මේ ස්මීනෝට ඇහෙන්නෙත් නැති තරම්. I absolutely like her. දැන් ඔන්න එයාට කැමතියි කියලා පිළිගන්නවා. Absolutely. Even though her cheeks are dimpled, I like her. දැන් ඔන්න එයාගේ ලස්සන ගැන මෙයා හිතනවා නේද? I'm almost ready to let the debt go. And I'm not angry any longer. Wonderful woman. දැන් පුතේ අර අනිත් ගෑනු අය වගේ වුණා නම් මෙයා කැමති වෙන්නේ නැහැ නේද? ඇත්තටම මේ පොපෝ වගේ තියෙන නිර්භීතකමට තමයි මේ ස්මීනෝ කැමති උනේ. Here are the pistols. But before we fight, you must show me how to fire. I've never held a pistol in my hand before. මම කැමති ෆයිට් කරන්න. ඒ වුණාට මුලින් මට පිස්ටල් වලින් ෆයිට් කරන විදිය කියලා දෙන්න කියනවා නේද? Oh Lord, have mercy and save her. I'll go and find the coachman and the gardener. Why has this infliction come on us? දැන් ලූකා බය වෙලා නේද? ලූකා දැන් තමන්ගේ ස්වාමිදුව බේරගන්න ඉක්මනට gardener and coachman කියන්න යනවා. Okay? You see, there are several sort of pistols. There are more timer pistols specially made for duels. ඔන්න දැන් ස්මීනෝ මොකද කරන්නේ පුතේ? මේ පොපුවාට කියලා දෙනවා මේ පිස්ටල්ස් ගැන. දැන් එයාලගේ ෆයිට් එක නතර වෙලා මෙයාලා පිස්ටල්ස් පාවිච්චි කරන විදිය ඉගෙන ගන්නවා නේද? They fire a percussion cap. These are Smith and Wesson revolvers, triple action with extractors. These are excellent pistols. They can't cost less than 90 rupees the pair. You must hold the revolver like this. ඔන්න දැන් pistol එක ගැනත් කියලා දීලා revolver එක ගැන අල්ලන්නත් කියලා දෙනවා නේද? Her eyes, what an inspiring woman. දැන් පුතේ මෙයා මේ අර පිස්ටල් එක යූස් කරන විදිය කියලා දෙන ගමන්ම පැත්තකට ඔඩියන්ස් එකට කියනවා කොච්චර ලස්සන women කෙනෙක්ද කියලා මෙයා ප්‍රේස් කරගන්නවා තමන්ටම කියා ගන්නවා නේද? Like this.
Yes, like this. Then you cock the trigger and you take aim like this. Put your head back a little. Hold your arm out properly like that. ඔන්න දැන් කියලා දෙනවා නේද පුතේ? Then you press this thing with your finger and that's all. The great thing is to keep cool and aim steadily. Try not to jerk your arm. Very well. It's inconvenient to shoot in a room. Let's go into the garden. ඔන්න පොපෝ නම් තාමත් කැමති fight out කරන්න නේද? Come along then. But I warn you, I'm going to fire in the air. මොකද ස්මීනෝ කියන්නේ? හරි fight කරමු. ඒ වුණාට මම ඔයාට fire කරන්නේ නැහැ. I'm going to fire in the air. That's the last straw. Why? නම් පොපෝට තේරෙන්නේ නැහැ. මේ fight එකක් කරන්න ගිහිල්ලත් ස්මීනෝ එයාට shoot කරන්නේ නැතුව අහසට වෙඩි තියන්න හදන්නේ කියලා නේද? Because it's my affair. Are you afraid? Yes. No sir, you don't get out of it. You come with me. දැන් පොපුවා හිතන් ඉන්නේ බය වෙලා මේ පරදින්න බය වෙලා තමයි ස්මීනෝ අතාරින්න හදන්නේ කියලා නේද? I shan't have any peace until I've made a hole in your forehead. බලන්න පුතේ යාගේ බ්‍රේව්නස් එක නේද? එයා බය නැති ගෑනු කෙනෙක්. අනිත් ගෑනු අය වගේ බොළඳ soft කෙනෙක් නෙමෙයි නේද? softer sex නෙමෙයි. That forehead which I hate so much. Are you afraid? Yes, I'm afraid. බලන්න පුතේ පිරිමි කෙනෙක් ආදරය කරද්දී දැන් එයා පරාජය පිළිගන්නවා. කලින් කොච්චර රණ්ඩු වුණත් දැන් එයා පරාජය පිළිගන්නවා නේද? ස්මීනෝ, yes, I'm afraid. You lie. Why won't you fight? Because I like you. He likes me. He dares to say that he likes me. දැන් පොපෝට තරහයි නේද? දැන් එයා කැමති කියන එකටත් that's the way. දැන් දොර පෙන්නලා කියනවා ඔයා මට කැමති නම් යන්න පුළුවන්. යන්න කියලා කියනවා නේද? ඇයි? දැන් පොපුවා තාමත් කියන්නේ නැහැ. එයා ස්මීනෝට කැමති කියලා එයා කියන්නේ නැහැ තාමත් නේද? සමහර විට එයා දන්නෙත් නැතුව ඇති. Lords the realtor in silence takes his cap and goes to the door. There he stops for a half a minute while they look at each other in silence. දොර ළඟටත් ගිහිල්ලා මෙයා චුට්ටක් පොපුවා දිහා බලන් ඉන්නවා. පොපුවාත් මෙයාගේ දිහා බලන් ඉන්නවා නේද? Then he hesitatingly approaches Popo. Listen, are you still angry? I am deliciously annoyed too. But do you understand? How can I express myself? The fact is, you see, it's like this, so to speak. Then ස්මීනෝ ආයෙත් ඇවිල්ලා පොපුවාට කියනවා මම ඔයාට කැමතියි. ඔයා තේරුම් ගන්න කොහොමද මම ඔයාට මේ කැමැත්ත කියන්නේ කියලා එයා කියනවා නේද? Well, is it my fault that I like you? He snatches at the back of a chair. The chair creaks and breaks. මොකද උනේ? දැන් මෙයාට එයාගේ හැඟීම් පාලනය කරගන්න බෑ, දරා ගන්න බෑ නේද? එතකොට මෙයා මොකද කරන්නේ? පුටුවක් snatches and back of a chair. The chair creaks and breaks. Devil take it. How am I smashing up your furniture? I like you. Do you understand? I almost love you. දැන් මොකද කියන්නේ? මම ඔයාගේ ෆර්නිචර් එක කැඩුවනේ, ස්මෑෂ් කරා. I like you. ඒ තරම් මම ඔයාට එයාගේ හැඟීම එයා පෙන්නපු විදිය නේද? ඒ තරම් මම ඔයාට කැමතියි. I almost love you. Get away from here. I hate you. God, what a woman. I've never in my life seen one like her. I'm lost, done for, fallen into a mouse trap like a mouse. දැන් ඔන්න ස්මීනෝ හොඳටම මේ පොපුවා කියන ගෑනු කෙනාට ආදරය කරන්න පටන් අරන් නේද? Stand back. I'll fire. Fire then. You can't understand what happiness it would be to die before those beautiful eyes. දැන් ස්මීනෝ මොකද කරන්න පුතේ? දැන් මුලින්ම එයා අර ලස්සන ගැන කිව්වා ඒ ලස්සනට මං අහුවෙන්නේ නැහැ කියලා නේද? ඊට පස්සේ එයා එයාටම කියාගත්තා බලන්න කොච්චර ලස්සන අයිස් දෙයාට තියෙන්නේ, ඇස් දෙයාට තියෙන්නේ, what an inspiring woman කියලා. දැන් මොකද කියන්නේ පුතේ? දැන්
ස්මීනෝ පොපුවාගේ ඉස්සරහම කියනවා මට ඔයාගේ ලස්සන ඇස් එක ඉස්සරහා මැරුණත් කමක් නැහැ කියලා නේද? To be shot by a revolver held in this little velvet hand. දැන් metaphors දාලා එයා මෙයාගේ ලස්සන ගැන වර්ණනා කරනවා. I'm out of my senses. Think and make up your mind at once because if I go out we shall never see each other again. මම ගියොතින් ආයෙ අපි හම්බ වෙන්නේ නැහැ. ආයෙ හිතලා බලන්න කියනවා නේද? Decide now. I'm a landowner, a respectable character, have an income of 10,000 a year. දැන් මෙයා ගැනම brag කරගන්නවා එයාට කැමති වෙන්න කියලා නේද? I can put a bullet through a coin tossed into the air as it comes down. I own some fine horses. Will you be my wife? දැන් ඔන්න ප්‍රොපෝස් කරනවා මට මේ දේවල් තියෙනවා. Will you be my wife කියලා. Let's fight. Let's go out. ඔන්න බලන්න පුතේ. තාමත් පොපෝට ඕනේ මෙයා එක ෆයිට් කරන්න නේද? I'm mad. I understand nothing. දැන් වෙන ගෑනු කෙනෙක් නම් මෙච්චර දේවල් මෙයාට මෙච්චර දේවල් තියෙනවා කිව්වම පස්සේ මෙච්චර දේවල් මෙයාට තියෙනවා කිව්වම පස්සේ කැමති වෙනව නේද? අනිත් ගෑනු අය වගේ නෙමෙයි පොපෝට තාම ඕනේ ෆයිට් කරන්න නේද? Waiter, water. Let's go out and fight. I'm off my head. I'm in love like a boy, like a fool. Similes. බලන්න පුතේ මම ඔයාට හරියට මේ පොඩි කොල්ලෙක් වගේ ආදරේ. අපි දන්නවා පොඩි කාලේ ඉස්කෝලේ යන කාලේ ආදරේ කරන පොඩි ළමයි තමයි හරි බොළඳ විදියට ආදරේ කරන්නේ. කිසි තේරුමක් නැතුව ආදරේ කරන්නේ නේද? දැන් මෙයා කියනවා I'm in love like a boy. අන්න ඒ වගේ පොඩි කොල්ලෙක් වගේ තමයි මම ඔයාට ආදරේ. මට තේරෙන්නේ නැහැ මගේ feelings වත් මගේ senses වත් මට තේරෙන්නේ නැහැ. Like a fool. හරියට මෝඩෙක් වගේ මං ආදරේ කරන්නේ නේද? මෙච්චර ඔයා ෆයිට් කරන්න කියද්දි, ඔයා මාව මරනවා කියද්දි I am still loving you. තාමත් මං ඔයාට ආදරේ කරනවා නේද? I love you. Snatches her hand. She screams with pain. I love you. දැන් මොකද කරන්නේ? එයාගේ අත තද කරලා කියනවා මං ඔයාට ආදරේ කියලා නේද පුතේ? I love you as I never loved before. Kneels. දැන් ඔන්න දන ගහගෙන කියනවා. ඒ තරම් මෙයා ආදරේ වැඩි නේද? ආදරේ නිසා මෙයා දන ගහලා කියනවා මං කවදාවත් කාටවත් ආදරේ කරපු නැති තරම් ඔයාට ආදරේ කියලා. I've refused 12 women. ඔන්න ආයෙත් එයාගේ කතාව කියනවා. 9 have refused me, but I never loved one of them as I love you. ඔයාට තරම් ඒ කාටවත් මං ආදරේ කරලා නැහැ. I'm weak. I'm wax. I'm melted. මතකද පුතේ? මුලින්ම එයා කිව්වා to freeze. අන්තිමට එයා මොකද වුණා කිව්වේ පුතේ? ආදරයෙන් පැරදිලා ආදරේ නිසා දුක් විඳලා හැමදේම වෙලා එයා freeze වෙලා කිව්වා. දැන් ගල් වෙලා කිව්වා. එයාට ගල් හිතක් කිව්වා තියෙන්නේ නේද? Now he is telling that I am wax. I am melted. මම wax එකක් වගේ melt වෙලා දිය වෙලා ගිහින් තියෙන්නේ දැන් නේද? I am on my knees like a fool, offering you my hand. Shame. Shame. I haven't been in love for 5 years. I taken a vow. And now all of a sudden I'm in love. දැන් එයා කිව්වනේ මුලින් මම vow එකක් කරන් තියෙන්නේ මම කාටවත් ආයෙ ආදරේ කරන්නේ නැහැ කියලා. But all of a sudden I'm in love. දැන් මෙයාව දැක්කන් පස්සේ මට ආයෙ ආදරයක් ඇති වුණා නේද? Like a fish out of water. I offer you my hand. Yes or no? You don't want me. Very well. දැන් පාට මෙයා කියාගෙන යනවා නේද මං ඔයාට ආදරේ හරියට පොඩි ළමෙක් වගේ ෆූල් කෙනෙක් වගේ හරියට fish out of water හරියට වතුරෙන් එළියට දාපු මාළුවෙක් වගේ මාව ගහනවා මං ඒ තරම් ආදරේ නේද? You don't want me. Very well. Gets up and quickly goes to the door. මෙයා මොකද කරන්නේ? ඔයා කැමති නැද්ද කියලා යන්න හදනවා නේද? පොපෝවා. Stop. ස්මීනෝ. ඔන්න දැන් ස්මීනෝ නැවතිලා අහනවා well Popoa. Nothing. Go away. No. Stop. No. Go away. Go away. I hate you. Oh, no. Don't go away. Oh, if you know how angry I am, how angry I am. දැන් ඔන්න ස්මීනෝගේ කැරක්ටර් එක දැන් පොපෝට ඇවිල්ලා නේද? How angry I am. මම කොච්චර තරහින්ද ඉන්නේ. ඇත්තටම මෙයාට තරහක් නෑ නේද? මෙයා ගැනමයි තරහක් තියෙන්නේ. ඇයි? මෙයාට ලෝකෙට පෙන්වන්න ඕනේ මෙයා හස්බන්ඩ් නිසා දුකින් ඉන්නේ වෙන කෙනෙක්ව මැරි කරන්නේ නැහැ වෙන කෙනෙක්ට ලව් කරන්නේ නැහැ කියලා. But in reality
ඇත්තට මෙයා මොකද කරන්නේ? ඇත්තට මෙයා ස්මීනෝට ආදරේ නේද? ස්මීනෝට දැන් කැමැත්තෙන් ඉන්නේ. දැන් ඒක කියා ගන්න විදියක් නැති නිසා තමයි she is angry. My fingers have swollen because of all this. What are you waiting for? Get out. දැන් ආයෙ යන්න කියනවා නේද? Goodbye. ස්මීනෝ දැන් දන්නවා පොපෝවත් මෙයාට කැමතියි කියලා නේද? ඒ නිසා ස්මීනෝ කියනවා okay goodbye. මෙයා යන්න දෙන්නේ නැහැ කියලා ස්මීනෝ දන්නවා නේද? Yes, go away. Where are you going? Stop. දැන් පොපෝ යන්න කියලාත් කියනවා ආයේ යන්න එපා කියලාත් කියනවා නේද පුතේ? No, go away. Oh, how angry I am. Don't come near me. Don't come near me. එයාට ළඟට එන්න එපා කියන්න ඕනි මොකද මෙයා පෙන්නනවා මෙයාගේ හස්බන්ඩ් මෙයා ආදරේ කියලා නේද? But she want ස්මීනෝ too. එයාට ස්මීනෝවත් ඕනි. ස්මීනෝවත් අරින්නත් එයා කැමති නැහැ. ඒ නිසා තමයි මෙයා හරියට තාම හිතා ගන්න බැරුව ඉන්නේ. How angry I am with myself. I'm in love like a student. ස්මීනෝ මොකද කියන්නේ? මම හරියට ස්ටුඩන්ට් කෙනෙක් වගේ තමයි ආදරේ කරන්නේ. I've been on my knees. I love you. What do I want to fall in love with you for? Tomorrow I've got to pay the interest and begin moving and hear you. මොකද කියන්නේ පුතේ? මම ඔයාට ආදරේ කරන්නේ මොකද කියලාවත් මම දන්නේ නෑ නේද? මට මගේ ඉන්ට්‍රස්ට් එක හෙට ගෙවන්නත් ඕනේ. ඔයාගෙන් දැන් මං සල්ලි ගන්න ආපු එක දැන් මොකද වෙලා තියෙන්නේ? මට සල්ලිත් ඕනේ නෑ. මට ඔයාගේ දැන් ආදරේ තමයි ඔන්ලා තියෙන්නේ. අන්තිමට මම නැවතිලා තියෙන්නේ වෙන තැනක නේද? I shall never forgive myself for this. මම කවදාවත් මට forgive කරගන්නේ නෑ මම මේ කරන දෙයට. Puts his arm around her. දැන් පොපෝව කැමතියි කියලා ස්මීනෝ දන්නවනේ නේද? ස්මීනෝ මොකද කරන්නේ? Put his arm around her. Get away from me. Take your hands away. I hate you. Let's go and fight. දැන් පොපෝවට තාමත් එයාගේ feelings express කරගන්න බෑ නේද? තමන්ගේ feelings ගැන කියන්න බෑ. A prolonged kiss. Interlook මොකද prolonged kiss? එකපාරටම දැන් ස්මීනෝ යන්නේ නෑ නේද? එයාලා කිස් කරනවා අන්තිමට. Interlook with an axe. The gardener with a rake and the coachman with the pitchfork and workman with paws. මොකද වෙලා තියෙන්නේ පුතේ? දැන් අනේ ලූකා ගියානේ කට්ටියන් එක්කන් එන මේ එයාගේ පොපෝව බේරගන්න. ඒ එනකොට මොකද වෙලා තියෙන්නේ? තරහෙන් ෆයිට් කරන්න හිටපු දෙන්න they are kissing now. දැන් they are in love. දැන් ඒ දෙන්න ආදරෙන් බැඳිලා ඉන්නේ නේද? Luca catches sight of the pair kissing. Little fathers. Popoa lowering her eyes. දැන් ආදරේ නේද පුතේ? එයාලා කිස් කරද්දි she is lowering her eyes and Luca tell them in the stable that Toby isn't have any odds at all today. බලන්න පුතේ කලින් මෙයා මොකද කිව්වේ? ටෝබිට වැඩිපුර odds දෙන්න කිව්වා නේද? මොකද එයාගේ හස්බන්ඩ්ගේ ෆේවරිට්ම හෝස් නිසා. හස්බන්ඩ්ගේ ෆේවරිට්ම හෝස් නිසා. දැන් මොකද කියන්නේ? Tell them in the stables that Toby isn't have any odds at all today. අද ටෝබිට odds දෙන්නම එපා කියනවා. මොකද හස්බන්ඩ් මෙයා සම්පූර්ණයෙන්ම අමතක කරපු නිසා. ඔන්න පුතේ බලන්න මේ පොපෝගේ දරා ගැනීම බෙය එක. එයාට පෙන්නපු තරමට වඩා එයාට බෙය එකක් තිබුණා නේද පුතේ? එයා හරියට තමන්ගේ හස්බන්ඩ් නැති එක අපිට මට දරා ගන්න බෑ. මට ඒක අමතක කරන්න බෑ. ආයේ කායකවත් මම කතා කරන්නේ නෑ නේද? එහෙම හිටපු කෙනා දැන් මොකද උනේ පුතේ? එයාගෙන් ඩෙප්ත් එක ගන්න ආපු මිනිස්සයාත් එක්ක she fell in love. Okay. This is the story of the drama. මේක තමයි පුතේ එහෙනම් අපේ Bear Anton Chekhov මේ Bear කියන ඩ්‍රාමා එකේ කතාව. ඒ වගේම මේකේ main theme එක තමයි difference between expressed attitude and actual behavior. එයාලගේ expressed attitude, එයාලා express කරන attitude එක සහ එයාලගේ actual behavior එක මොන වගේද කියන එක. එතකොට bear, එයාලගේ bearness එක නේද? එයාලගේ දරා ගැනීම කොච්චරද කියන එක. පොපෝගේ දරා ගැනීම, ලූකාගේ දරා ගැනීම, ස්මීනෝගේ දරා ගැනීම,
ඒ හැමදේම කතා කරනවා. ඒ වගේම ඇනිමල් බෙයර්, මෙයාලගේ ඇතුලේ ඉන්න ඇනිමල් බෙයර් ගැනත් මේ බෙයර් කියන ඩ්‍රාමා එකේදී මේජර් තීම් එකක් විදියට කතා කරනවා. එහෙනම් අපි ටෙක්නික්ස් ඇන්ඩ් තීම්ස් අපි මේක ස්ටෝරි එක කියන ගමන් කතා කරා. ඩ්‍රාමා එක කතා කරන ගමන් තව ලොකුවට මම විස්තර කරන්න මම වෙනම වීඩියෝ එකකින් මේකේ ටෙක්නික්ස් ඇන්ඩ් තීම්ස් ගැන කතා කරන්න. මේ අවුරුද්දේ එක්සෑම් ලියන දූල පුතාලා වෙනුවෙන් තමයි මම ඉක්මනට බෙයර් ඩ්‍රාමා එක ස්ටෝරි එක හරි ඉක්මනින්ම රිලීස් කරේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් goodbye everyone and take care.